අඩුපාඩු හැම මොකවත් තියෙනවද? අඩුපාඩුද? තුන පහ දුරු මිරිස් හැම තියෙන්නේ. මමාර ඔක්කු මේ එක්කාසු කරන් ආපු එකට රණ්ඩු සරුවල් උනායි කියන්නේ ඇත්තද කපුරු? මම බෝලේ අම්මන් පිට වක් කරලා එන තේජ්ජ ටිකට පවා කයි කතන්දර කියවා කියලා මට ආරංචි. ඒ ඉන්නේ බල කවුරුත් උසේ දරාගෙන හදපු අම්මා කියන එක මතක තියාගත්තොත් හොඳා. ඒ ඇත්තිගේ හිත හොඳටම බෑරිලා ඉන්නේ. ඒලා කිව්වේ වොම් කිව්වේ නැත? ඒක සේරෝම ටික? ඒ විතරක් නෙයි. මොකියෝ කුණිත් ලැජ්ජ නැති කතාවක් මට ආරංචි. මොනද? මොනද මං කියපු ලැජ්ජ නැති කතා? මට ලැජ්ජ නැද්ද කපුරු? අර හිච්චේකීත් මං අමුකමට ගත්තාය ගන්නට නොසන්ඩාල කතා ගොතන්න. අයෝ අංගියා. ඔය දැන්න මුසා කියෝල ආරවුල ඇති කරොත් මොනවද? मुसाला महादुर्ग නමුත් උප්පුවාගේ වැඩි ලෙහිච්ච එකේ දැන් ඔය දෙන්න දෙමහල් ලොන්ට සමගියෙන් සාමදානෙන් අනිත් එව්ව හදා වඩාගෙන උන්නනම් තමා හොඳ. මාමන්දි ඔම කියෙව්වාට අපේ කිත් එකම බැරි එක නෝ කාර්ය. අර මක්කේ කටක් ඇරියොත් අද්නම් මාමන්දි අර මාගලෙව්ව ගැනයි සරණ ගැනයි නෝ වර්ණනාව. හා ගෙදර පොඩි අඩුපාඩුවක් උන ගමන් ඒකි මාගලෙන් එද්දි ගෙනාවෙව්වයි ඒකි කැන්දානෙද්දි ගෙනාවෙව්වයි කියනවා නේ කතාව. ඒකේ ඉතින් අසත්තක් නැතුව නෙව පොකද මාමන් දී කැටි සත්තේ ඈ ඒකි කැන්දෙන් ආවයින් පස්සෙන් පහු ඔය මහ උන්දා මේ ගෙදරට පය ගහලා තිනවා. ඔයා සරණ විතර දෙවිරියක් ආවට කමෝකයි ඉතින් අය කරත්ත පුරවල බඩු මුට්ටු ගෙනෝයි කොහොමෙන් නමුත් දැන් වගාව භෝගයක් වෙලෙහෙල දාමක් නොකරන එකේ ඔය බඩ විතර රැක ගන්නයි දරු මල්ලෝ අරසා කරන්නයි මොක නමුත් කරන්ට වෙනවනේව මාමන්ටි අර
හිමේ කඩකෙරුවාවට ගිය මැනුවෙලා මයි කල්පනාවට දැම්ම නෑ හොඳ කල්පනාවක් මාමන්ටි මා දැක්ක ඔය මැනුවෙලා ගම ඇවිදින් උන්නා උන්දට බොහොම සරුයි මේ හේතු හමියු උන්ද ඔය හිමේ කොහි මොනවාද කරලා තියෙන්නේ හිමේ කඩකෙරුවාය කියන්නේ දැන් උන්ද බොටත් කතා කළා සිරිපා හිමේ ගොහින් කඩකිරුවාව කරන්න නෑ නෑ මාමන්ටි මාත් එක්ක කතා කළේ මාමන්ටි කඩකිරුවාවට වඩා වාසි තියෙන වෙනත් ජාවාරමක් ගැන වෙනත් ජාවාරම මොකද හේතුව මියෝ හිමේ ගිහිල්ලා කරන්න තියෙන වෙනත් ජාවාරම ප්‍රොටෙක්ට් කරන නරිෂ්ට් බේස් එකක් පන්ස් ලයිට් මොයිස්චරයිසර් එක ෆ්‍රෙෂ් ග්ලෝ එකක් නෙල්ලි පෝෂණ ආඩංගු සන්සිල්ක් බ්ලැක් ෂයින් මගේ කෙස් කලම ක්ලීන් කරලා ෂයින් කරනවා සන්සිල්ක් බ්ලැක් ෂයින් බොලාගේ රෙදි මහන්න බෑ කියලා පුළුවන් කිට්ට මහ ගන්න කියලා පුංචම දුන්නා. ගෙහුන් දමහම් පෙට්ටියට. මොකද මටත් මහන්න බැරුව ඈ. කීයේ හිටේ කොරෝද තාම ආවර නැතුව වාගේ. ළඟේ කි නෑදයක්ම තතරින්ට හිතාගෙන उपनाएंगे पुते हरी लके मैं कलुआई मम मेनुला මම මැනුවෙලා මැනුවෙල් අපේ අපේ මැනුවෙලා බු අඳුන ගන්න බැරි ගන්නටම වෙනස් වෙලා නෑ මම පහුගිය කාලේ මුන්නේ කොළවනේ වැ කළු අයියේ
ඔය තේ පෙට්ටි රබර් රට්ටියම ඒ රොප්පෙට පටවන නැවුනවත්තන වරායේ තියෙන්නෙත් එහෙ නෑ ඊට ටිකක් ඇහි මාරේල්ලු පොල රේල්ලු පොල රේල්ලු පොල බදුටුවයි රේල්ලු දුටුවා විතරක් නෙවෙයි මං කෝච්චියේ නැගලා බලලත්ටි ඕන් දැන් කෝච්චි අවිස්සාවෙල්ල පහු කොල්ලා රත්නපුරේ ඕපනායක වෙන කම්ම දුවන්ට පටන්ගෙන කොළඹ මෙහෙවාගේ නෙවෙයි අප්පා සූ ගාලා සෙනග මං කොළඹ ගියේ ධනෝරිස් මුදලාලි එක්කලා මුලින්ම පොඩි කඩ පොඩ්ඩක් දාන්නුනේ රේන්ද පොළ ගාව වෙලෙන්ද කරත්ත කාර්ය ඔහෙම සේරෝම එකතු වෙනවා එතනට ඊට පස්සේ වේල්ල වීදියට වරායේ අච්චු කන්තෝරු කාර්යෝයි ඔක්කොම එනවා එතනට බොහෝම සරුණා වෙලඳාම ලීව ආයුෂ් කරාබු නැටි දන්තාලේපය ශක්තිමත් දත්ති බලකට දත්තල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න නව සෙන්සිටිව් එක්ස්පර්ට් බයික් සිග්නල් दारू इन मतके मुनाद बीवे मुनाद बेलो तीन तमा तवा थोदो मकुरा नरक दुरागन हिटियो मका नमूत करा බල බල ලකු ගමෙන් පිටමන් වෙලා ගියේ මැනුවෙලා ඇවිල්ලා නපුරුව උඩකට අරකට යමක් කියන්න හැකි කියලායි ඕන උලව කරගද්දී මං අහන්නේ මායි දරුවෝයි දමල කොහෙ යන්නද කියලායි ඒත් මං හිතුවා අර මැනුවෙලා එක්ක කුටුකුටු ගාද්දී මොකක් හරි නස්පැත්තිය කතලඟ කියලා මොම්මයි අන්තිමේට මං ඩැනියෙල් මාමාගේ මස්සිනා එලාරිස් මාමා එක්කලා නෙවෙයි කඩේ කොලේ ඒ කඩේ තියෙන්නේ මළුවට නගින්න තියෙන ලිහිණි හෙලේ කන්න බොන්න ඕන දෙයක් තියෙයි එහෙ හැබැයි ගාන ටිකක් සරයි හිමේ වදින්න යන වන්දනාකාරයන් genut ගිනි කන හොයන මිනිස්සු ලෝභ නැතුව ගන්නවා කට කට ගාලා වෙවුලන හීතලේ මිනිස්සුන්ට පුළුවන් යා කාට කෝප්පයක්වත් නොබි ගේයි හරිය තිබ්බ දුරු පහේ කලමනා සේරෝම ඉවරයෝ වෙලෙන්දෝ ආවා තුන්ට දෙන්න කියලා දෙයක් මේ ගෙයි හරිය තියෙනවා කියලායි ආයිතානින් නේ ටානිද්දට රොමියලා ආවෙන් පහු
गैरिलेट ऐलहरे आंटे ये किया गैरिलेट गिये उन्टा दें जाया ही लो मेहट्टे विला मुनवना मु जावार मक्कलो नारकद जावार अंकुरण टा तीन आनो यार उम्पे माहून दे ही होरा मासिनांडी देवते ने दी पुकासी मैंने कहा तिया मांगुरा बु जावार मकाबाज ने कोला दे मित बोके मासिनांडी रोए तावे का कोरा तो चरम तामा एक आतो होने ने मांगुरा ने जावार मकाबाज ने कोला दे माला आप ये बोकान देगे नागन एक आते वासिया कोरा गंत माव वो को है दा माते का कट हटिया नैन वे निवी हैं हिले एक आगे वहाले आते इंड गांडो वैडिया अब अरे दे यहाँ दुरने माई कोल्लट वेच्चे नस पैतिया आए देखा क्या एक को खाया ना ओका के हिस्से हरी चाते हम न तन हूँ गुने में ना ओ मैं के देते हैं ने माँ यारे पैटा उन्होंने बे मैं सेरो मत तारगना यानो माँ उल्लू हरी चाते नम पौइने वाला गाल वाले दोनों टा उधर मत आती आगा नहीं मटन मे हर गंतुला दाइम पासेम पहु बड़े अम्मा ऊटा पाती बोकांदे क्या इतना तीने मुन देट नतीना आदरेट मट हुसीम तीन मैं मट पिस्स तमा अंत तरह तमा मं बनी रुक एहत्यो मे संबंधित रंग आवा आदर पिस्स अट्ठापुलांकने मे लोकी तवते मंगिताने ये निशाम आगे किसीम भयाकने धन्यवाद इवसा ඔයා තමයි අපේ පරම්පරාවේ අනාගත බලාපොරොත්තු. ඒ වගේම තමයි නිරාශ. එයා තමයි මාගම්පුර පරම්පරාවේ අනාගත බලාපොරොත්තු. මේ ඉන්නේ මගේ පණ. මම ඔයාට දෙන්නේ මගේ පණ. මගේ පණ පරිස්සමෙන් බලා ගන්න. හරි. මම දුක හිතුණා මාන සින්දුව මොකද? අතේ කුතනක හෝ හිතේ ඔබ නිදානු මං ආදරේ කරේ සමන්තිට මම මේ નિરાශ කියන කෙල්ලව අඳුරන්නේ නැහැ ඇත්තටම කවුද කවුරු හරි සමන්තිය මගෙන් උදුරගෙන નિરાශා මගේ ජීවිතේට දාලා නෝදන්න ගෑණියෙක්ව මට මැරි කරන්න බෑ ඩැඩි මට බෑ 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 අත තමුසෙ දැකපු නැති ගොඩාක් ස්වරූප මේ ඩැඩිගේ තියෙනවා ඒක අවුස්ස ගන්න හදන්න එපා ජීවිතයක් වෙනස් වෙන්න තප්පරෙන් පංගුවක් හොඳට මේ මේ ජීවත් වෙන්නේ ඕනෙම දෙයක් සිද්ධ වෙන්න පුළුවන් ලෝකෙක කියන එක අමතක කරන්න එපා සමන්ති මේක කාගේ හරි ප්ලෑන් එකක් කියලා මට දැනෙනවා නැත්තම් ඔහොම වෙන්න බෑනි මන්ත මට දැනගන්න ඕනේ මේ සමන්ති කියන චරිතය ඇත්තක්ද බොරුවක්ද කියලා එතකොට ડોක්ටර් කියන්නේ මට පිස්සු කියලා පිස්සුනේ නම්බා මම මට පිස්සු නෑ මට පිස්සු හැදෙන්නෙත් නෑ ඒ වගේම කාටවත් මට පිස්සු හදන්නත් බැහැ